ඉතින් ගොඩක් අය මගෙන් අහලා තිබ්බ ප්‍රශ්න තමයි YouTube එකට දාන්න පුළුවන් කොච්චර length එකක් තියෙන වීඩියෝ එකක්ද? එහෙම නැත්නම් කොච්චර GB ගාණක් තියෙන වීඩියෝ එකක් ඔයාලට YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. ඉතින් ගොඩක් අය මේ ට්‍රික් එක යූස් කරනවා තමන්ගේ watch time හදාගන්න. ඔයත් YouTube content create කරන කෙනෙක් නම් ඔයාලා monetization enable කරගන්න subscribe 1000කුයි watch time පැය 4000කුයි ඕනේ වෙනවා. ඉතින් මේකට උපක්‍රමයක් හැටියට ගොඩක් අය පුරුදු වෙලා තිනවා ටිකක් දිග length එකෙන් දිග වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා ඒකෙන් watch time හදාගන්න. ඉතින් මේ හේතුව හින්දා තමයි මේ YouTube එක මේ වීඩියෝ length එක limit කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් වෙන්නේ උපරිම පැය 12ක වීඩියෝ එකක් තමයි YouTube එකට අප්ලෝඩ් කරන්න. ඒ වගේම GB 128ක ප්‍රමාණයේ වීඩියෝ එකක් විතරයි ඔයාට YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. කොහොම වුණත් මේ වීඩියෝ එකේ length එක වෙන්නේ පැය 12යි maximum. ඉතින් තවත් කෙනෙක් අහලා තිබ්බා කොහොමද මේ shorts කියන කැටගරි එකේ වීඩියෝස් දාන්නේ කියලා. ඇත්තටම මේ shorts කියන කැටගරි එකේ වීඩියෝස් ඔයාට බලන්න පුළුවන් වෙන්නේ mobile phone එකෙන් විතරයි. සාමාන්‍යයෙන් computer එකකින් ඔයා YouTube යනවා නම් ඔයාට මේ shorts කියන වීඩියෝස් බලන්න බෑ. ඉතින් ඔයාට ඒක ඔයා ක්‍රියේට් කරපුවාම ඒක ඔයාගේ subscribersලට නැත්නම් ඔයාගේ viewersලට පෙන්වන්නේ mobile usersලට විතරයි. mobile phone එකෙන් බැලුවාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් පෙන්눔 කරනවා mobile phone එකේ මේ shorts කියන කැටගරි එකේ වීඩියෝස්. ඉතින් ඒකට ඔයාට උපයෝගී කරගන්න පුළුවන් වෙන්නේ තප්පර 15ත් තප්පර 60ත් අතර නිර්මාණය වෙන වීඩියෝ එකක්. ඒකම ඔයාට පුළුවන් නම් වීඩියෝ description එකේ නැත්නම් වීඩියෝ title එකේ #shorts කියලා සඳහන් කරන්න. එතකොට මේ shorts කියන කැටගරි එකට මේ වීඩියෝ එක ඇතුළත් වෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ මේක monetize වෙන්නේ නැහැ. මේ වීඩියෝ එකට ඔයාට කිසිම revenue එකක් ලැබෙන්නේ නැහැ. මේක ඔයාට ඔයාගේ විශේෂාංගයක් හැටියට ඔයාගේ channel එකේ තියෙන views වැඩි කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ subscribers ලව ඉක්මනට ඔයාට attract කරගන්න තමයි මේ වගේ shorts කියන කැටගරි එකේ වීඩියෝස් ඔයාලා use කරන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝස් monetize වෙන්නේ නැහැ. ඉතින් තවත් කෙනෙක් අහලා තිබ්බා වීඩියෝ resolution එක YouTube එකට upload කරන්න ඕනේ මොකක්ද කියලා. ඇත්තටම 1080 කියන resolution එකේ තමයි ගොඩක්ම මේ YouTube videos upload කරන්න හොඳ. මොකද ඔයාගේ වීඩියෝ එකේ හොඳ quality එකක් වගේම හොඳ attractive එකක් ඔයාට ලබා ගන්න පුළුවන් 1080 වලින් වීඩියෝ එක create කරලා output එකක් අරගෙන ඒක upload කරාම මේ වීඩියෝ එක සම්බන්ධව ඔබේ අදහස අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම අපේ වීඩියෝ එක like කරන්න වගේම share කරන්නත් අමතක කරන්න එපා. ඔව්. ඒ වගේම අපිව අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ගිහිල්ලා එන්න. ආයිබෝවන්.